හැමෝටම සුබ දවසක්. ඔයාලා මේක එකතු වෙලා තියෙන්නේ Python MCQ 46 නම් 50 වෙනකන් ඩිස්කෂන් එකත් එක්ක. මට ඉස්සෙල්ලා MCQ එකේදී පොඩි මම වැරදියට සලකුණු කිරීමක් කරලා තියෙනවා. ඒතර 45 නෙමෙයි 42. 42 දී මම මෙතන කමා තියෙන එක ලකුණු වුණා මට වැරදීමක් සිදු වෙලා. ඔයාලට අවුට්පුට් එකේ පේනවා කමා ආවේ නැහැ. එතකොට 42ට වෙන්න ඕනේ උත්තරේ එක. හැමෝම මේක බලලා හදා ගන්නවා කියලා හිතනවා. ඒතර මෙහෙම කමා එන්න නම් අපි කරන්න ඕනේ මොකද්ද? ඒතර මේ වගේ කමා එන්න නම් අපි කරන්න ඕනේ මේ වගේ ස්ට්‍රින්ග් එකක් විදියට අපි කමාව print කරන්න ඕනේ. මෙන්න මේ විදියට කමාව print කරන්න ඕනේ. දැන් මේ විදියට කමා print කරන්න ඕනේ. මෙතෙන්දී ආවේ නැහැ. මම ඔයාලට පෙන්නන්නම්. හරි. එතකොට අපි මේ කමාව ලබා ගන්න ඕන නම් කරන්න ඕනේ දැන් ඔයාලට මෙතනට ඔයාලා දාලා තියෙන end මෙතනින්දී අපිට කිව්වේ count එකෙන් පස්සේ space එකක් එන්න කියලා. නමුත් අපිට කමාවක් ගන්න ඕන නම් මේ විදිහට කමාව දාන්න ඕනි. එතකොට දැන් මම මේ විදිහට 2, 4, 6, 8 මේ විදිහට output එක ලැබෙනවා. හරි. ඔයාලා ඒ වරද්ද හදාගන්න. එතන 42ට උත්තරේ වෙන්න ඕනි 1. හරි. එතකොට අපිට තියෙන මේකෙදි මේ වගේ ව්‍යාජක හේතයක් දීලා තියෙනවා සූඩෝ කෝඩ් එකක්. මම ඒතර ඔයාලට මේකත් කරන විදිය ඔයාලට මම කියලා දෙන්න. මේ වගේ ඔයාලා හෑන්ඩ් ට්‍රේස් කරලා කරන්න පුරුදු වෙන්න ඕනි. එතකොට තමයි ඔයාලගේ මේක ගැන තර්කණය වැඩි වෙන්නේ. එතකොට ඔයාලට ගානක් දැකපු ගමන් ඇති දෙයක් නැහැ කියලා තේරෙනවා. හරි. එතකොට අපි මේකේ දැන් අපිට කියන්නේ මොකද්ද කියන්නේ? මෙම ව්‍යාජකයේ ප්‍රතිදානය කුමක්ද? ඒතර අපිට මේක කරන්න තියෙන්නේ මේකේ ප්‍රතිදානය හොයන්න. මේකේ ප්‍රතිදානය හොයන්න නම් ඔයා අනිවාර්යයෙන්ම hand trace. මේකෙදි මේ එකින් එක වෙන දේ අපි හිතලා අපේ අතෙන් කරන්න ඕනේ. ඒකට තමයි hand trace කරනවා කියන්නේ. ඒ කියන්නේ අපි විසින් කෝඩ් එක රන් කිරීමකින් තොරව මේකේ output එක තීරණය කරන්න තමයි තියෙන්නේ. එතකොට මම මෙතන දැන් අපිට මෙතන තියෙන variable ටික ගන්න ඕනේ. ඒතර sum කියන එක මම s කියලා ගන්නවා. ඊට පස්සේ odd කියන එක මම මේ විදිහට ගන්නවා. print total is sum. හරි. ඒ කියන්නේ දැන් මේකේ තියෙන මේ pseudo code එක ලියන්නේ මේ විදිහට තමයි for odd. එතන මේ for loop එක for loop කියන්නත් බෑ. මේක for එකේ භාවිතයක් තියෙන්නේ. for odd සමානයි 1 to 9 step. ඒ කියන්නේ 1 to 9 step 2 කියන්නේ 1 සිට 9 වෙනකන් දෙකෙන් දෙක. ඒ කියන්නේ 1 3 5 7 9 අපි කිව්වා මේ Python නෙමෙයි මේ ව්‍යාජකේත. මේවාදී අපි අවසාන සංඛ්‍යාව වෙනකන් ගන්නවා. මොකද මේ ව්‍යාජකේත. ඒ කියන්නේ 1 3 5 7 9. ඒතර sum සමානයි sum ධන odd. ඒ කියන්නේ පළවෙනියට 1 එනවා. sum එක දැන් බිඳුවේ පළවෙනියට. odd එකට පළවෙනියට add වෙන්නේ 1. මේ තියෙන 1 add වෙනවා. ඒතර odd එක 1 වෙනවා. odd එක 1 වෙනවා. ඒතර sum සමානයි sum ධන odd. ඒ කියන්නේ sum එකේ දැන් බිඳුව සමානයි බිඳුව ධන 1. ඒ කියන්නේ sum එකට 1 එතකොට දැන් මෙතන බිඳුව ධන 1 වෙනවා. බිඳුව ධන 1 වුණා ඒක 1 වෙනවා. sum එක 1යි. ඊට පස්සේ next odd එකට යන 3 එනවා. ඒතර odd කියන තැනට 3 එනවා. ඊට පස්සේ 3 ධන 1 sum එක 1යි 4 වෙනවා. ඒතර මෙතෙන්ට 5 add වෙනවා. ඒ කියන්නේ මේ next odd එකෙන් 5 add වුණාම 5 ධන 4 9 වෙනවා. ඊට පස්සේ මෙතෙන්ට 7 add වෙනවා. 7 odd එකට එනවා. 7 ධන 9 9 7යි 16 වෙනවා. 9 7යි 16 වෙනවා. එතකොට 16 ඇඩ් වෙනවා. එතකොට දැන් sum එක 16යි. ඊළඟට next odd ගියාම ආයෙත් odd 9 ආදේශ වෙනවා. එතකොට 16යි 9 අපි දන්නවා 25යි. ඊට පස්සේ print total is මේ වගේ total is කියලා අපිට print එකක් මේ display කරනවා අපිට. ඊට පස්සේ ඒකෙදි මෙතෙන්ට sum කියන එක 25 ඇඩ් වෙනවා. හරි. එතකොට අපි බලමු answer එක මොකක්ද කියලා. මෙම ව්‍යාජකයේ ප්‍රතිදානය වන්නේ total is 25 කියලා එන්න ඕනේ. එතකොට 46ට උත්තරය 4. හරි. එතකොට 46ට 4 47. ඉහත ව්‍යාජකේතයට අනුරූප
අනුරූප ස්ථාපනය කරන ලද පහත දැක්වෙන Python ක්‍රමලේඛය සලකා බලන්න. අපිට Python කෝඩ් එකක් දීලා තියෙනවා. මෙම ක්‍රමලේඛයේ දක්වන ලැබෙන තාර්කික දෝෂය කුමක්ද? හරි සමසමාන 0.0 ෆ්ලෝට් එක ඉදිරියට අරගෙන තියෙනවා. For odd in range 1 to 9 to කියන්නේ start එක 1යි stop එක 9 step එක 2. අපි කිව්වා for වලදී stop එකට වඩා එකක් අඩුවෙන් තමයි Python වලදී සලකන්නේ. ඒ කියන්නේ මෙතනදී නම් 1 දැන් step එක දෙකෙන් දෙක නිසා 1 3 5 7 9ට යන්නේ නැහැ. මොකද 9ට වඩා එක අඩුවෙන් තමයි සලකන්නේ. නමුත් 8 කියන්නේ 8 දෙකෙන් දෙක යනකොට 8 අදාළ වෙන්නේ නැහැ. 1 3 5 7. එතකොට මෙතන 9 අදාළ වෙන්නේ නැහැ. එතකොට 9 අදාළ වෙන්නේ නැහැ කියන්නේ 9ට අදාළ ගණනය කිරීම සිදුවන්නේ නැහැ. නමුත් මෙතනදී අපිට කියලා තියෙන්නේ නම් semantic හරි තාර්කික දෝෂයක් තමයි මේකේ තර්කණීය දෝෂයක් තමයි තියෙන්නේ. එතකොට එකේ ඉඳන් 7ට වෙනකන් තමයි අර කිව්වා වගේ සම් එක එන්නේ ටෝටල් එක එන්නේ. එතකොට 47ට උත්තරය 2. මේවා ගැන සාකච්ඡා කරන්න දෙයක් නැහැ. මේවා මොකද මෙතන අපිට විචල්්‍ය අපි Python වලදී විචල්්‍යයන් හඳුන්වා දීම අත්‍යවශ්‍ය වන්නේම නැහැ. ඒතර මේවා ගැටලුවක් නැහැ. මේවා ගැටලුවක් නැහැ. ඔයාලා දන්නවා දැන් MCQ මේ යන්නේ 47 ඔයාලා අර ඉස්සෙල්ලා ටිකදී ලොකු දෙයක් සාකච්ඡා කළා අපි. ඒතර මේකෙදි අපිට ප්‍රශ්නයක්ම නැහැ. එතකොට 47ට 2. ඊට පස්සේ 48. අවසානයේ එම දෝෂ නිදොස් කර ක්‍රමලේඛ ක්‍රියාත්මක කිරීමෙන් පසු ඇල්ගොරිතමෙන් අපේක්ෂා කළ ප්‍රතිදානය පහත කිනම් ආකාරයෙන් ලැබේද? හරි. ඒ කියන්නේ මේකේ දෝෂය නිවැරදි කළා. ඒ කියන්නේ මෙතනට එක්ක 10 දානවා. ඒ කියන්නේ මෙතනට 10 දානවා නැත්නම් 11 දානවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඒතර 10 දැම්මම 1 3 5 7 9ට යනකම් යනවා. හරි. එතකොට 9ට යනකම් ගියාම හැදෙන්නේ 1 3 5 7 9. හරි. 1 3 5 7 9 නේ. එතකොට අපි කියන්නේ මේකෙන් ප්‍රතිදානය කියන්නේ total is කොහොමද එන්නේ කියලා. එතකොට අපි මෙතෙන්දී මේ මම ආයෙත් ඒක රන් කරන්න යන්නේ වෙලාව යන නිසා අපිට 25 ආවා. 1 3 5 7 9 කියන එකේ එකතුව 25යි. ඒතර මේකදී සම් එක බිඳුව කියලා ගන්න තියෙන්නේ. නමුත් ඔයාලට පේනවා මෙතන Python කෝඩ් එකේදී මේ සම් එක ෆ්ලෝට් එක විදිහට 0.0ෙන් ආරම්භ කරලා තියෙන්නේ. නමුත් උත්තරේ මේක වෙන්නේ නැහැ. මොකද මේක තියෙන නිකම්ම ඉන්ටිජර් එකක් විදිහටනේ. නමුත් අපේ සම් එක කරන් තියෙන්නේ ෆ්ලෝට් එකක් විදිහට. ඒතර සම් එකේ ප්‍රතිදානය එන්න ඕනේ අනිවාර්යෙන්ම ෆ්ලෝට් එකක් විදිහට. ඒතර 48ට උත්තරේ වෙන්න ඕනේ total is 25.0. බිඳුව. ඒ කියන්නේ 48ට උත්තරය 5. හරි. ඊට 49 සම්යන විචල්්‍ය ප්‍රරූපය අයත් වන පන්තිය the class of variable type. හරි. ඒතකොට අපි දන්නවා සම් කියන විචල්්‍යයේ ප්‍රරූපය තමයි data type එක තමයි float. ඒතර 49ට උත්තරය 1. අදට මම මේක ඊළඟ 50 වෙනි MCQ එකට යන්නේ නැහැ. මොකද ඒකේ එක දිගට තියෙන ප්‍රශ්න ටිකක් තියෙන්නේ එකම කෝඩ් එකෙන්. ඒක ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.